ඔයාත් වෙඩින් එකක් ප්ලෑන් කරන්න ඉන්න කෙනෙක්ද? එහෙනම් මේ වීඩියෝ එක ඔයාට. අපි අපේ වෙඩින් ෆන්ක්ෂන් එකට සිලෙක්ට් කරගත්තේ මාකල තියෙන සැමින්ඩ්‍රෝ ග්‍රෑන්ඩ් පැලස් හොටෙල් එක. හොටෙල් එකේ වැඩ ටික කිසිම අඩුවක් නැතුව ලස්සනට කරලා තිබුණා. ඒ වගේම අපේ වෙඩින් එකේ සියලුම ඩෙකරේෂන්ස් ලස්සනට ඇරේන්ජ් කරලා දුන්නේ විනුර ෆ්ලෝරා. ඇත්තටම කිව්වොත් සර්විස් එකට එහා ගිය සපෝට් එකක් අපිට හොටෙල් එකෙන් හම්බුණා. ඉතින් ඊළඟට මම මගේ බියුටිෂියන් විදියට සිලෙක්ට් කරගත්තේ බ්‍රයිඩ්ස් බයි මලිත් හෙට්ටිහේවා. AC එකට යන්න. මාවයි මගේ බ්‍රයිඩ්ස්මේඩ්ලවයි ලස්සනට මේ විදිහට හැඩ ගැන්වුවේ මලිත්ගේ සැලොන් එකෙන්. අපිට කිසිම ස්ට්‍රෙස් එකක් නැතුව අපේ දවස පටන් ගන්න ඒගොල්ලෝ අපිට ලොකු සපෝට් එකක් දුන්නා. ඉතින් මම මගේ ඩිසයිනර් විදිහට සිලෙක්ට් කරගත්තේ හෙෂාන්ස් බ්‍රයිඩල් ස්ටුඩියෝ. අපි කියපු විදිහටම හරිම ලස්සනට අපේ හැම ඇඳුමක්ම ලස්සනට ඒගොල්ලෝ කරලා දුන්නා. ග්‍රූම්ගේ සැලොන් එක විදිහට අපි සිලෙක්ට් කරගත්තේ දෙහිවල තියෙන සැලොන් හැෂ්. ග්‍රූම්ගේ ග්‍රූම්ස්මන්ලගේ අවුට්ෆිට්ස් වලට අපි සිලෙක්ට් කරගත්තේ මාලන්ඩෝ. ග්‍රූම් කියපු විදිහටම එයාලගේ ඇඳුම් ටිකත් ලස්සනට ඇරේන්ජ් කරලා දුන්නා. මගේ ජුවලරීස් ගිතානා කලෙක්ෂන් එකෙන් තමයි මම රෙන්ට් කරගත්තේ. ඒ වගේම බ්‍රයිඩ්ස්මේඩ්ලගේ ජුවලරීස් සිරි ජුවලරි එකෙන් තමයි අපි රෙන්ට් කරගත්තේ. අපේ නේල්ස් අපි කරගත්තේ සැලොන් 22nd by Purni salon එකෙන්. අපේ වෙඩින් එකට එන ගෙස්ට්ලට දෙන්න අපි මිනි පර්ෆියුම් එකක් සෙන්ට්‍රා.lk එකෙන් සප්ලයි කරගත්තා. ඒ වගේම වෙහිකල් සප්ලයි වුණේ VS Luxury Wedding Cars. මේ හැමදේම කළා වගේ අපිට අන්තිමට ඉතුරු වෙන අපේ මතක ටික අපිට කැප්චර් කරලා දුන්නේ එලිගන්ට් පොයින්ට් ෆොටෝග්‍රැෆි. මේ විදිහට තමයි අපි දෙන්නගේ ලස්සන වෙඩින් එක ප්ලෑන් වුණේ..